ඔන්න ඉතින් යාළුවනේ අදත් ඔයාලා හැමෝම මගේ නිව්යෝක් කිචන් එකට හරිම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මං කලින් සාමාන්‍ය යෝගට් ටිකක් හදන හැටි ගැන කරපු වීඩියෝ එක බලලා ගොඩක් අය මට කිව්වා ග්‍රීක් යෝගට් හදන හැටිත් වීඩියෝ එකක් කරන්න කියලා. එහෙනම් අද අපි ජෙලටින් සීනි මේ මොකවත් නැතුව ප්‍රෝබයොටික් වලින් සපිරුණු ඉතාම ගුණදායක ග්‍රීක් යෝගට් හදමු. අද වෙළඳපොලේ විවිධ වර්ගයේ යෝගට් තිබුණට මේ ග්‍රීක් යෝගට් තමයි ඉතාම ගුණදායී කියලා පිළි අරගෙන තියෙන්නේ. ඒ වගේම මේ යෝගට් මිලෙනුත් වැඩි. හරියට ටිකක් අපේ මී කිරි වගේ සීනි පොඩ්ඩක්වත් නොදා තමයි හදන්නේ. ඉතින් අපිට මේ යෝගට් ටික හදාගන්න ඕන වෙන්නේ එලකිරි ටිකකුයි තව ස්ටාර්ට් එකක්. නැත්තම් මුහුන් විදියට යොදාගන්න යෝගට් ටිකක් විතරයි. අපි මේ ස්ටාර්ට් එක විදිහට ගන්න යෝගට් එකේ ක්‍රියාකාරී බැක්ටීරියා තියෙන්න ඕන. ඒකින්ද ඔයාලා යෝගට් එක ගන්නකොට මේ වගේ බලන්න යෝගට් එකේ ලයිව් ඇක්ටිව් කල්චර්ස් තියෙනවද කියලා. මේ විදිහට ක්‍රියාකාරී බැක්ටීරියා තියෙන යෝගට් එකක් ඔයාලට හොයාගන්න අමාරු නම් ඔයාලට පුළුවන් මුදුවපු මී කිරි ටිකක් දාගන්න. ඒත් කමක් නැහැ. ඉතින් මේ ග්‍රීක් යෝගට් හදනකොට වැදගත්ම දේ තමයි මේ විදිහට ක්‍රියාකාරී බැක්ටීරියා තියෙන මූන් ටිකක් දාගන්න එක. ඒ වගේම ඔයාලට මේ යෝගට් හදන්න කිරි ගන්නකොට කඩේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක් හරි ගමේ තියෙන ඊටාම නැවුම් එලකිරි හරි යොදා ගන්න පුළුවන්. දැන් අපි මේ කිරි ටික උණු කරද්දී කිරි එක ළඟටම වෙලා දිගටම හැඳිගගා උණු කරගන්න ඕනේ. නැත්තම් කිරි ටික අඩියට අල්ලන්න ඒ වගේම කිරි ටික උතුරලා යන්නත් පුළුවන්. මේ යෝගට් හදද්දී අපි මේ කිරි එක ගොඩක්ම නටලා උතුරන තත්ත්වයට එනකන් උණු කරන්නේ නැහැ. ඔයාලට මේ වගේ කෑම හදනකොට පාවිච්චි කරන තර්මෝමීටර් එකක් තියෙනවා නම් කිරි එක උණු කරන ගමන් බලන්න කිරිවල උෂ්ණත්වය. කිරිවල උෂ්ණත්වය ෆැරන්හයිට් අංශක 180ට. සෙල්සියස් නම් සෙල්සියස් අංශක 80ට එනකන් උණු කරගත්තම ඇති. එහෙම නැත්තම් කිරි එක මේ විදියට හොඳට දුම් දාලා නටන්න ලෑස්ති වෙනකොටම ලිපෙන් අයින් කරලා වෙනකන් තියාගන්න. දැන් මේ කිරි එක උණු වුණා ඇති. අපි මේක නිවෙනකන් තියාගමු. දැන් අපි මේ කිරි එක ගොඩක්ම කාමර උෂ්ණත්වයට එනකම්ම නිමා ගන්නේ නැතුව ටිකක් රස්නේ තියෙද්දිම තමා මුහුන් ටික දාගන්නේ. සාමාන්‍යයෙන් ෆැරන්හයිට් අංශක 105ට විතර තියෙද්දි අපි මේ මුහුන් ටික කිරි එකට එකතු කරගන්න ඕනේ. මේ වෙලාවේ අපි ගන්න යෝගට් එක කාමර උෂ්ණත්වයට ඇවිත් තියෙන්න ඕනේ. දැන් යෝගට් එක මේ විදියට පිරිසිදු භාජනයකට දාගෙන යෝගට් ටිකේ කැට නොහිටින විදියට මේ විදියට ක්‍රීම් කරගෙන නිවාගත්ත කිරි එකෙන් කිරි ටිකකුත් දාගෙන තව ටිකක් යෝගට් ටික කිරිත් එක්ක හොඳට තිය කරගන්න ඕනේ. දැන් මේ විදියට යෝගට් ටික කිරිත් එක්ක දිය වුණාම අපිට පුළුවන් නිවාගත්ත කිරි එකට දාගෙන හොඳට මේ මුහුන් ටික කලවම් කරගන්න. ඔයාලට මේ විදියට යෝගට් හදද්දී මුහුන් හැමදාම කඩෙන් ගන්න ඕනේ නැහැ. මේ විදියට හදපු යෝගට් එකේ යෝගට් ඔයාලට තව 4-5 පාරක් විතර මුහුන් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඒකින්ද යෝගට් එක හදපුවාම යෝගට් එකේ යෝගට් ටිකක් වෙනමම අරන් තියලා තියන්න ඊළඟ සැරේ යෝගට් හදනකොට මුහුන් විදියට පාවිච්චි කරන්න. අපිට යෝගට් ටික හදාගන්න පහසුයි මේ විදියට යෝගට් මේක එකක් හරි නැත්තම් මේ විදියේ ඉන්ස්ටන්ට් පොට් එකක් හරි තියෙනවා නම්. මොකද මේ වයින් යෝගට් එකේ බැක්ටීරියා වලට වැඩෙන්න අවශ්‍ය උණුසුම ඒකාකාරීව හම්බ වෙන හින්දා. හැබැයි මේ වගේ උපකරණ ඔයාලට නැත්තම් මේ මොකවත් නැතුව ගොඩක් හොඳ රස්නේ දවසක කළුවර උණුසුම් තැනකින් හෙල්ලෙන්නේ නැති විදිහට තියාගෙනත් ඔයාලට මේ යෝගට් ටික කිසිම කරදරයක් නැතුව සෙට් කරගන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට පුළුවන් කිරි එක කාඩ්බෝඩ් පෙට්ටියක් ඇතුලෙන් තියලා ඒ පෙට්ටිය ඇතුලට වෝට් 40 විතර බල්බ් එකක් දාගෙන බල්බ් එකෙන් පිට වෙන උණුසුමෙන් මේ කිරි ටික මුදව ගන්නත්. ටිකක් ලොකු කන්ටේනර් එකකට කිරි දාලා යෝගට් හදා ගන්නවා නම් ඔයාලට පැය 6ක් 8ක් අතර කාලෙකදී යෝගට් ටික සෙට් කරගන්න පුළුවන්. ඒත් ඔයාලා මේ වගේ කුඩා කන්ටේනර්ස් වලට දාලා යෝගට් හදා ගන්නවා නම් පැය 3ක් විතර යද්දි යෝගට් ටික හොඳට සෙට් කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයාලා සැරින් සැරේට මේවා ඇර බලන්න යන්න එපා සෙට් වෙලාද කියලා බලන්න. එතකොට මේ යෝගට් හොඳට සෙට් කරගන්න අමාරුයි.
ඉතින් අපි මේ ග්‍රීක් යෝගට් හදද්දී සීනි ජෙලටින් මුකුත්ම දාන්නේ නැතුව තමයි හදන්නේ. අපිට මේ ග්‍රීක් යෝගට් රස වැඩි කරගන්න ඕනේ නම් යෝගට් එක සෙට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් සීනි, පැණි, මී පැණි එහෙම නැත්නම් පළතුරු වගේ මේ ඕනම දෙයක් දාගෙන යෝගට් එකේ රස වැඩි කරගන්න. මේ විදිහට හදාගන්න මේ ග්‍රීක් යෝගට් වල සාමාන්‍ය යෝගට් වලට වඩා 3 ගුණයක් ප්‍රෝටීන් තියෙනවා. ඒ වගේම ඩයට් කරන අයටත් ගොඩක් හොඳයි මේ ග්‍රීක් යෝගට්. මොකද අපිට මේ යෝගට් කාපුවාම ඉක්මනටම බඩගිනි වෙන්නේ නැති හින්දා. අනික බඩවැල් වලට අවශ්‍ය ඉතාම හොඳ බැක්ටීරියා වර්ග 6ක්ම මේ ග්‍රීක් යෝගට් වල තියෙනවා. මට පැය 6ක වගේ කාලයක් තමයි ගියේ මේ යෝගට් ටික සෙට් කරගන්න. දැන් මේ බලන්නකො මේ යෝගට් දෙක සෙට් වෙලා තියෙන අපූර්ව. දැන් මේ විදිහට සෙට් වුණු යෝගට් ඔයාලට මේ විදිහටම ශීතකරණයේ තව පැය 4-5ක් විතර තියලා ආහාරයට ගන්නත් පුළුවන්. හැබැයි අපි අද හදන්නේ ග්‍රීක් යෝගට් හින්දා අපිට තව පොඩි වැඩක් කරන්න තියෙනවා මේ යෝගට් වලට. ඉතින් මේ ග්‍රීක් යෝගට් වල විශේෂත්වය තමයි මේ යෝගට් වල තියෙන වැඩිපුර වතුර ඉවත් කර ගැනීම. අපි මේ හදාගත්ත යෝගට් ටික හොඳ පිරිසිදු මල් පීස් රෙදි කෑල්ලකට දාලා මේ විදියට ශීතකරණයේ තව පැය 4-5ක් විතර තිබ්බම මේ යෝගට් වල තියෙන වැඩිපුර වතුර අයින් වෙනවා. ඔයාලට මේ වැඩිපුර වතුර ටික බේරෙන්න තියන්න පුළුවන් තව විදිහක් තමයි මේ විදියට හැන්දක ගැට ගහලා යෝගට් ටික එල්ලෙන විදියට ගැඹුරු භාජනයක් උඩින් තියන එක. මේ වැඩිපුර වතුර ටික යෝගට් වලින් බේරෙනකම් ඔයාලා මේක ශීතකරණයේ ඇතුලෙන් තමයි තියාගන්න ඕනේ. ඉතින් දැන් පැය 5කට පස්සේ මේ බලන්න මේ යෝගට් වල තිබුණු වැඩිපුර වතුර මේ විදියට තමයි බේරිලා මේ කන්ටේනර් එක ඇතුළට වැටිලා තියෙන්නේ. දැන් මේ බලන්නකෝ මේ විදියට වතුර ඉවත් කරගත්ත යෝගට් ටික මීකිරි වගේ කොච්චර ඝනකමට තියෙනවද කියලා. ඇත්තටම මේ විදියට හදාගන්න යෝගට් මීකිරි වගේම හොඳ තික් එකට ඒ වගේම මීකිරි වගේ හරිම රසට තියෙනවා. මේකේ තියෙන්නේ මේ විදියට වතුර ඉවත් කරගන්නේ නැතුව හදාගත්ත යෝගට් එක. ඒකත් හොඳට සෙට් වෙලා තිබුණට පොඩ්ඩක් අනිත් යෝගට් එක වගේ තික් නෑ. මේ විදියට තියෙන යෝගට් තමයි ජෙලටින් දාලා මුදවලා යෝගට් විදියට අපිට කඩේ ගන්න තියෙන්නේ. හැබැයි ග්‍රීක් යෝගට් වල වගේ නෙමෙයි මේ වතුර ඉවත් කරගත්තේ නැති යෝගට් එකේ වතුර ටිකක් මේ විදියට යෝගට් එක ඇතුළේ එකතු වෙනවා. ඒකින්ද වතුර ඉවත් කරගන්න එක තමයි ගොඩක් හොඳ. මේ දෙකෙන් ගොඩක්ම රස ඒ වගේම පෝෂණ ගුණයනුත් වැඩි වතුර ඉවත් කරලා හදාගත්ත ග්‍රීක් යෝගට් එක. ඉතින් අද මම මේ යෝගට් වල රස බලන්නේ ස්ට්‍රෝබෙරි ටිකක් අඹ ටිකක් දාගෙන. අපිට කිතුල් පැණි නැති හින්දා මෙහි තියෙන මේපල් සිරප් ටිකකුත් දාගන්නවා තව ටිකක් රස වැඩි කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදිහකට කැමති දේවල් දාගෙන මේ යෝගට් වල රස වැඩි කරගන්න. හැබැයි මේ හැම දෙයක්ම අපි මේ යෝගට් එකට දාගන්න ඕන යෝගට් එක සෙට් වුණාට පස්සේ. එහෙනම් ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ මේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙමත් මේ වගේ වීඩියෝ එකකින් මුණ ගැහෙනකම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. යාළුවොත් එක්ක ෂෙයා කරන්න.